අයිබෝන් හැමෝටම අපි අද ගෙනාවා තවත් Photoshop tutorial එකක්. මේක tutorial එකක් කියනට වඩා අපි මේකෙදී කතා කරන්නේ Photoshop වල තියෙන planet එකක් ගැන. planet එකක් කියන එක ඔයාලා දන්නේ නැත්නම් අපි කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. Photoshop වල වැඩ කරද්දී ඔයාලා අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන planet මොනවද කියලා. වීඩියෝ එකක් අන්නේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. පාල් description එකේ link එක දාලා තියන්න. අනිවාර්යෙන් ඒක බලන්න. එතකොට ඔයාලට මොකද්ද මේ planet එකක් කියන්නේ කියන එක ගැන හොඳ අදහසක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අද කතා කරන planet එක තමයි මෙන්න මේ action කියන planet එක. මේක දාගන්නේ කොහොමද? මේක පාවිච්චි කරලා කොයි වගේ වැඩද කරන්නේ? වගේ මේක කොහොමද අපි හරි විදියට පාවිච්චි කරන්නේ කියන එක ගැන ඔක්කොම අපි ඉස්සරහට බලමු. ඒ ඔක්කොම කලින් ඔයාලා මේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ videos miss වෙන්නේ නැහැ. හරි. Photoshop open කරපු ගාම මෙන්න මේ වගේ interface එකක් තියෙන්නේ. මම පාවිච්චි කරන්නේ Photoshop 2021 version එක. ඔයාලත් ඔයාලා පාවිච්චි කරන Photoshop version එකට ඔයාලට edit කරගන්න ඕන image එක import කරගන්න. import කරන දේවල් ගැන මම කතා කරන්නේ නැහැ. මොකද කලින් වීඩියෝ වල ඔක්කොම කතා කරලා තියෙනවා. ඔයාලා බැලුවේ නැත්තම් අනිවාර්යෙන් බලලා ඒවා ඉගෙන ගන්න. ඊට පස්සේ අපි අද main කතා කරන්නේ මෙන්න මේ action කියන planet එක ගැන. මේ planet එක ඔයාලට පෙන්වන්නේ නැත්තම් ඔයාලගේ workspace එකේ ඔයාලට පුළුවන් මේ planet එක ගන්න. මෙන්න මේ උඩ තියෙන window කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා මෙන්න මේ action කියන planet එක. මේක ටික් එක දාපු ගාම ඔයාලට මේ planet එක ගන්න පුළුවන්. ඒ වගේම මේකෙමදී shortcut එක මෙයාලා දීලා තියෙනවා alt එකයි F9 එකයි ඔයාලා press කරොත් එම ඔයාලට ඒත් මේ planet එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ planet එක නැත්තම් ඔයාලා ඒ විදියට ගිහිල්ලා planet එක මුලින්ම workspace එකට ගන්න. ඊට පස්සේ ඔයාලා planet එක ගත්ත ගාම මෙන්න මේ වගේ ඔයාලට action කියලා මේ planet එක බලා ගන්න පුළුවන්. මේකෙදි මෙන්න මේ වගේ මුලින්ම පේනවා default action කියලා. මේ Photoshop එකෙන්ම අපිට action ටිකක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා create new set කියලා icon එකක්. ඊට පස්සේ ඒකට යහපැත්තේ තියෙනවා create new action කියලා තව icon එකක්. ඊට පස්සේ තව මෙන්න මේ වගේ delete icon වගේ icon ටිකක් තියෙනවා මේ action එක පහලින්. ඊට පස්සේ මේ action එකට උඩින් තියෙනවා මෙන්න මේ වගේ ඊරි කෑලි හතරක්. මෙන්න මේ ඊරි කෑලි හතර ක්ලික් කරපු ගාම ඔයාලට මෙන්න මේ වගේ setting ටිකක් බලා ගන්න පුළුවන්. මේකෙදි එක එක setting වගේක් තියෙනවා. මේකෙදි ඔයාලට මේ default එන action ටිකත් අයින් කරගන්න ඕන නම් ඔයාලා clear all action කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් okay කියන එක දෙන්න. එතකොට මේ action කියන planet එකේ කිසිම action එකක් නැහැ. ඊට පස්සේ ඔයාලට ආයේ default ආපු action ටික ගන්න ඕන නම් ඔයාලා ආයේ ඉරි කෑලි හතර ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා reset action කියලා තව option එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරපු ගාම මෙන්න මේ වගේ ආයෙත් අපිට default action ටික බලා ගන්න පුළුවන්. ඔන්න වගේ ටිකක් තමයි මේ action කියන tab එකේ තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ action කියන්නේ. මේකෙන් මොකද්ද අපිට කරගන්න පුළුවන් කියන එක ගැන. action කියන එක පාවිච්චි කරලා ඔයාලට ප්‍රධාන වශයෙන්ම කරගන්න පුළුවන් දේ තමයි ඔයාලට මේ ෆොටෝ එක ඔයාලා edit කරන විදියටම ඔයාලට පුළුවන් වෙන ෆොටෝ එකක් edit කරන්න. ඒ setting ඒ ඔක්කොම ටික ඒ විදියටම දාලා හැබැයි එච්චර වෙලා ගන්න ඕනේ නැහැ. එක ක්ලික් එකකින් ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක edit කරපු විදියටම ඒ ෆොටෝ එකක් edit කරගන්න. ඒ කියන්නේ මම කරලම් පෙන්නන්න. ඒක කරන්න කලින් අපි මුලින්ම action එකක් හදා ගන්න ඕනේ. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා create new set කියලා මේ action tab එකේ පොඩි icon එකක්. අන්නේ icon එක ක්ලික් කරලා එතනින් ඔයාලා මෙන්න මේ වගේ name එකක් දීලා set එකක් හදා ගන්න. මම මෙන්න මේ වගේ කේව තුනක් දෙනවා. ඊට පස්සේ icon එකට එහා පැත්තෙන් තියෙනවා
create new action කියලා icon එකක් අන්නේ icon එක click කරන්න. click කරලා ඔයාලා හදන්න යන action එකට කැමති නමක් දෙන්න. මම ඒකටත් එකේව තුනක් දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට මේ action එක යන්න ඕන set එක තෝරන්න. ඒ කියන්නේ මෙතන දැන් set දෙකක් තියෙනවා. මෙතන default action කියලා set එකක් තියෙනවා. ඊට පස්සේ අර අපි හදාගත්ත එකේව තුන දාලා හදාගත්ත action එකක් තියෙනවා. දැන් මට මේ හදාගන්න action එක දාගන්න ඕනේ අර එකේව තුන ගහපු set එකට. ඒ නිසා මම මෙන්න මේ එකේව තුන ගහපු set එක මෙතනින් select කරනවා. ඊට පස්සේ මේ setting කිසිම එකක් වෙනස් කරන්න යන්නේ නැහැ. ඔයාලට ඕන නම් පුළුවන් මෙතනින් ඔයාලට කැමති color එකක් දාගන්න මේ action එකට. මම එතනොත් මෙන්න මේ blue color එක දාගන්නවා. ඊට පස්සේ මම මේක record කියන එක ඔබනවා. ඒ click කරපු ගාම ඔයාලට පේනවා මෙතන පහලින් මෙන්න මේ අපිට අර hide වෙලා තිබ්බ icon ටික මෙන්න මේ වගේ පේන්න ගත්තා. ඒ වගේ මෙතන රතු පාටට පෙන්නනවා record වෙනවා කියලා මේක. ඊට පස්සේ මම මේ ෆොටෝ එක edit කරන්න පටන් ගන්නවා. මම මේකෙදි කරන edit එක තමයි මෙන්න මේ background කියන layer එක click කරලා ඒ જાතිය layers තුනක් ගන්න එක. ඒකට control එකයි J එකයි ඔබලා මෙන්න මේ වගේ මම තුන් පාරක් ඔබනවා. ඊට පස්සේ ඔයාලා දැක්කා දැන් මෙතන layers තියෙනවා තුනක්. ඊට පස්සේ දැන් මම edit එක කරගත්තා. මට ඕන දැන් මේ edit එකම වෙන ෆොටෝ එකකටත් කරගන්න. හැබැයි මෙච්චර වෙලා යන්නේ නැතුව එක ක්ලික් එකකින්. ඒකට මම මේ action එක දැන් record කරලා ඉවරයි. මට ඕන දේ මම කරලා ඉවරයි. දැන් මම මේක stop කරනවා මෙන්න මෙතනින්. මෙතන තියෙනවා මෙන්න මේ icon එක. මෙන්න මේ කොටුවක් වගේ icon එකක් තියෙනවා මෙන්න මෙතන. අන්න ඒක click කරනවා. click කරපු ගාම දැන් මේ action එක record වෙලා ඉවරයි. ඊට පස්සේ මම වෙන ෆොටෝ එකක් මේකට import කරගන්නවා. හරි දැන් මම මෙන්න මේ වගේ වෙන ෆොටෝ එකක් Photoshop එකට import කරගත්තා. ඊට පස්සේ මම ආයෙත් අර action කියන tab එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා අපි අර හදාගත්ත action එක මෙතන තියෙනවා. එකේව තුනක් දාපු. ඊට පස්සේ මම මෙන්න මේ action එක click කරලා action එක click කරනවා කියන්නේ ඔයාලා මේ set එක click කරන්න එපා. set එක click කරොත් ඔයාලට මේ action එක දාන්න දෙන්නේ නැහැ. ඔයාලා click කරන්න ඕනේ මෙන්න මේ set එක ඇතුලේ තියෙන මෙන්න මේ action එක. ඊට පස්සේ ඒක click කරලා ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ play කරන්න තියෙන icon එක click කරන්න. ඊට පස්සේ මේ icon එක click කරපු ගාම මෙන්න මේ වගේ ඔයාලා දැක්ක ඔටෝම මේක layers තුනක් වැටුණා. මෙන්න දැන් මෙතන මේක layers තුනකට ඇවිල්ලා තියෙනවා duplicate layers තුනක්. අපි අර කලින් එකේ හදාගත්තා වගේ ඒත් මේකෙදි අපි මේ action එක දාලා එක click එකයි දුන්නේ. ඒ ෆොටෝ එකට කරපු දේ මේ ෆොටෝ එකට තුනා එක click එකකින්. අන්න ඔයගේ දෙයක් තමයි මේ action කියන එක කරන්න පුළුවන් සරලම අදහස. මේකෙන් ගොඩක් ලොකු දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා මේ ෆොටෝ එකේ color මොකක් හරි adjustment එකක් කරනවා නම් මේ camera raw වගේ filter එකක් දාලා මේ වගේ camera raw filter එකක් ඔයාලා දාලා මෙන්න මේ වගේ color මේකෙදි හදා ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ හදන colors ටික action එකක් record කරලා ඔයාලට මේ වගේ edit කර ගන්න ඕනේ. ඒ කියන්නේ මේ color ටිකම තව photo set එකකට ඒ කියන්නේ photo 20කට 100කට හදා ගන්න ඕන නම් මේ විදියට මේ color setting ටික ඔයාලට පුළුවන් අරම action එකක් record කරලා එක photo එකක් edit කරලා ඊට පස්සේ ඒ action එකෙන්ම අනිත් photo ඔක්කොම ටික එක click එකකින් edit කරගන්න. ඒක තමයි මේ action කියන එකෙන් කරන්න පුළුවන් දේ වෙන්නේ. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද මේ action කියන planet එකට අපි fitting action එකක් import කරගන්නේ කියලා. ඒකට මම මෙන්න මේ දෙකම අයින් කරලා දානවා. එතකොට ඔයාලට හොඳට පේනවා මම කරන දේ. fitting action එකක් add කරගන්නවා කියන්නේ Photoshop එකට
ඇඩ් කරන ඇක්ෂන් තියෙනවා ඔයාලට බයි කරලා ගන්න පුළුවන් ප්‍රීමියම් ඇක්ෂන් තියෙනවා ඒවා වලින් ඔයාලට Photoshop එකේ කරන ලොකු වැඩ එක ක්ලික් එකකින් කරන්න පුළුවන් කිසිම මහන්සියක් නොවි ඕන තරම් තියෙනවා ඉන්ටර්නෙට් එකේ ගන්න මේ ඇක්ෂන් ෆ්‍රී ගන්නක් තියෙනවා ඒ වගේම ප්‍රීමියම් මේවා ෆ්‍රී ගන්න විදියක් නැහැ හැබැයි ප්‍රීමියම් මේවත් ෆ්‍රී වෙන වීඩියෝ සීරීස් එකක් අපි අනිවාර්යෙන් ඉස්සරහට අරන් යනවා වීඩියෝ ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ දාන්න විතරයි තියෙන්නේ ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න ඔයාලට පුළුවන් එතකොට ප්‍රීමියම් ගන්න මේ වගේ Photoshop action ඔයාලට free ගන්න මේ වීඩියෝ බලලා ඒ වගේ මේ වීඩියෝ වල මේ action කොහොමද use කරන්න කියලා දෙනවා ඊට පස්සේ අපි දැන් බලමු මේ වගේ action එකක් කොහොමද මේකට import කරගන්න කියලා ඒකට ඔයාලා කරන්න ඕනේ මුලින්ම මේ action එක තියෙන folder එකට යන්න ඕනේ මේක තමයි මේ action එක තියෙන folder එක මේ folder එක on කරාට පස්සේ ඊට පස්සේ මෙන්න මේ තියෙන දැන් action file එක ඔයාලට මේකෙදි කරන්න තියෙන්නේ මෙන්න මේ action file එක මේ කියන්නේ මෙන්න මේ file එකම select කරලා ඊට පස්සේ මේක මෙන්න මෙයාගේ drag කරන් අරන් ඇවිල්ලා ඔයාලගේ Photoshop එකට ඇවිල්ලා ඊට පස්සේ ඔයාලා අරන් එන්නේ ඒක මෙන්න මේ action කියන tab එක ගාවට අරන් ඇවිල්ලා mouse එකේ click එක අතාරින්න ඊට පස්සේ ඔයාලා දැක්ක දැන් මෙන්න මෙයාගේ මේ action එක මේ tab එකට import වුණා. කියන්නේ මේ Photoshop එකට import වුණා. අපි අර පිටින් download කරගත්ත action එක. මේ action එක premium action එකක්. ඔයාලට මේක ඉස්සරහදී අනිවාර්යෙන් free download කරගන්න ගේන්න. අපි බලමු කොහොමද දැන් මේ action එක දැම්මාම මේ photo එකට මොකද්ද වෙන්නේ කියලා. මේකේ දාන්නෙත් අර කලින් වගේම මෙන්න මේ set එක click කරන්න නැතුව මෙන්න මේ action එක විතරක් click කරලා මෙන්න මෙතන තියෙනවා play button එකක් play icon එකක් අන්නේ icon එක click කරන්න කලින් ඔයාලා මෙන්න මේ layers ටික අයින් කරගන්න මෙන්න මෙයාගේ එක layer එකක් විතරක් තියලා duplicate layer එකක් ඊට පස්සේ මෙන්න මේ action එක play කරන්න play කරපු ගාම ඔයාලට පේනවා මේ action එක කොච්චර දිග action එකක්ද කියලා ගොඩක් වැඩ මේ action එකේදී වෙනවා අපි අර කලින් action එකේදී කරේ background layer එකට duplicate layer තුනක් ගත්ත එක විතරයි ඒත් මේ action එකේදී මෙන්න මෙයාගේ photo එක සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා හරි දැන් action එක වෙලා ඉවරයි මෙන්න මේ තියෙන්නේ මේ action එකෙන් කරගන්න පුළුවන් දේ තමයි මෙන්න මෙයාගේ අපිට colors වෙනස් කරගන්න පුළුවන් ප්‍රීමියම් විදියට මේකත් ප්‍රීමියම් action එක මම කලින් වගේ මේකත් අනිවාර්යෙන්ම ඔයාලට ඉස්සරහදී free download කරන්න ගේන්න. ඒ වගේම මම කිව්වා මේ action එකේදී ගොඩක් දේවල් තියෙනවා කියලා. ඔයාලා බලන්න මෙන්න මෙතන තියෙනවා මේ action එකේදී මෙන්න මේ photo එකට වෙන දේවල් ටික මේ වගේ layers copy වෙනවා ඊට පස්සේ මෙන්න මේ වගේ ගොඩක් දේවල් වෙලා තියෙනවා. මේ ඔක්කොම ටික ඔයාලට අප්පර ගානක් ඇතුළත මේ ෆොටෝ එකට සිද්ධ වෙනවා. ඔයාලා මේක වීඩියෝ එකක් බලන් හරි නැත්නම් මැනුවල් කරා නම් ඔයාලට මේකට පැය ගානක් යනවා. ඒත් ඔයාලට මේ ක්‍රමෙන් පුළුවන් විනාඩි ගානකින් කියන්නේ විනාඩි ගානක් කියන්නේ දැන් තප්පර ගානකින් ඔයාලට පුළුවන් මේ වගේ ලොකු වැඩක් එක ක්ලික් එකකින් කරගන්න. මේක තමයි මේ action කියන පැනට් එකෙන් මේන්ම කරගන්න දේ වෙන්නේ. මෙන්න මේ Photoshop action කියන එක ගැන කියලා දෙන්න හිතුවෙත් ඔයාලට ඉස්සරහදී free දෙන්න හිතාගෙන ඉන්න action ඔයාලා Photoshop එකට දාගන්න විදිය දැනගන්න ඕනේ. හැම action එකකින්ම එකින් එක කියන්න බෑ ඒක. ඒක නිසායි මෙන්න මේ වගේ වීඩියෝ එකක් ගෙනාවේ. ඒක නිසා මේක අනිවාර්යෙන් ඔයාලා සම්පූර්ණයෙන්ම බලන්න. ඒ වගේම අපි ඉස්සරහදී දෙන free premium action ටිකක් download කරගන්න. මොකද ඔයාලා පිටින් ගන්නවා නම් ඒකක් $50ක්වත් වෙනවා එක action එකක්. ඒ ගානට ගන්නත් බෑ දැන්. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් මේ ටික download කරගන්න. download කරගන්න නම් ඔයාලා අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අදට මේ tutorial එක ඉවරයි.
ඔයාලා channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කියලා දාගෙන තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ වටින tutorial miss වෙන්නේ නැහැ. එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.